Garden LK YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ courtyard arrangement එක. ඒ කියන්නේ ලස්සනට water feature එකක්, rock garden එකක් එක්ක තියෙන ලස්සන courtyard arrangement. ඉතින් මේ වගේ videos බලන්න අපේ channel එක subscribe කරන්න. මොකද අපි මේ වගේ අලුත් videos ගොඩක් ඔයගොල්ලන්ට ගෙනත් දෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ නිවසෙත් අලංකාරණය කරගන්න මේවෙන් idea එක ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ design එක කොහොමද කියලා. දැන් මෙතන roller gate එකෙන් ඇතුල් වුණාමත් ඊළඟට main entrance එකෙන් ආවත් මුලින්ම ගෙදරට පේන්නේ මේ courtyard එක. මේක double height තියෙන හින්දා මෙතන උඩින් හිරු එළියේ වැටෙනවා. ඉතින් අපි මෙතන දැන් කාට හරි ඒ කියන්නේ ඉඳගෙන දැන් මෙතන ඒ කියන්නේ විසිත කාමරයේ ඉඳගෙන ඉන්නකොට එයාට මෙතෙන්ට ආවහම අර හිතේ තියෙන බර ගතිය, නිස්කලංක ගතියට කෙලින්ම ගේන්න පුළුවන් විදිහට තමයි මෙතන water feature එකක් දීලා තියෙන්නේ. maintain ලේසිය ගැන හිතලා අපි මෙතෙන්දී මේ water feature එකේ ඒ කියන්නේ modern විදිහට අපි හදන artificial ගල් වලින් තමයි design එක ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේ water feature එක දිගේ අර වැටෙන sound එකත් අර charm sound එකක් තියෙන්නේ. ඒ කියන්නේ උඩ ඉඳන් වතුර ගලක් දිගේ ගලාගෙන හැරෙන අර මිහිරි භාවනාවක් වගේ sound එකක් තමයි මෙතෙන්දී එන්නේ. ඉතින් ඒකේ තව background එකට අපි තව artificial ගලක් භාවිතා කරලා තියෙනවා. මොකද ඔය artificial ගල් භාවිතා කිරීමේ වාසිය තමයි natural ගල් ගන්නකොට අර ඒකේ thickness එක වැඩි හින්දා ගොඩක් ඉදිරියට නෙරා වෙනවා. දැන් artificial ගල් එහෙම නෙමෙයි අපිට tile ක්‍රමයට හදා ගන්න පුළුවන්. ඊළඟට ඕන color එකක් ගන්න පුළුවන් ලස්සනට අපිට කැමති විදිහට. ඊට පස්සේ මේ water feature එකේ දෙපැත්තෙන් ඒ කියන්නේ indoor plants දෙකක් දාලා තියෙනවා. මොකද අර එතෙන්දී අපිට අවශ්‍ය වුණා මෙතන අර live ගතිය ගන්න. ඒ හින්දා අපි indoor plants දෙකකුත් ඊළඟට මෙතන ඉදිරියට වෙන්න greenery ගතිය ගන්න. දැන් ඇත්තටම courtyard එකක ගත්තොත් හැම වෙලාවෙම light එකක් වැටෙන්නේ නැති හින්දා natural grass භාවිතා කරන්න බෑ. ඉතින් ඒ හින්දා අපි මේ courtyard එකේ artificial grass වලින් අර greenery effect එක ගන්න දෙපැත්තෙන් මේ භාවිතා කරලා තියෙනවා. ඊට අමතරව natural plants වලින් ඒ කියන්නේ ඉන්ඩෝ හැදෙන plants කීපයක් ඒ කියන්නේ ඉදිරියෙන් plants දෙකකුයි අර titanium pot වලින් ලස්සනට බිත්තියට hang කරලා plants නිකන් fern ක්‍රමයට හැදෙන lily වර්ගයක් අපි මෙතන භාවිතා කරලා තියෙනවා. පොළවට green carpet එක මැද්දෙන් river pebble white pebble වලින් තමයි design එක අරගෙන තියෙන්නේ. නමුත් අර ලී කොට වගේ effect එක ගන්න අපි concrete වලින් හදන සිල්වර් ඉෆෙක්ට් එක තියෙන ලී වර්ගයක් විදිහට හදාගත්ත ඩිසයින් එකක් අරන් තියෙනවා. ඉතින් ඒකෙන් වෙනම සුන්දරත්වයක් ඇවිල්ලා තිනවා. හැබැයි මේ courtyard එකේ ප්‍රධානම දේ තමයි මේ බුදු පිළිමේ. ඉතින් අර ශාන්ත පෙනුම තියෙන ලස්සන බුදු පිළිමයක් තියෙනවා. ඒතකොට අර ගෙදර කට්ටියට මේකට වන්දනාමාන කරන්න පුළුවන්. නමුත් අර බුදු පිළිමේට අපි නිසි තැනක් දිය යුතු හින්දා එතන background එකට colourful වෙනවා. ඒ කියන්නේ artificial stone එක එක හැඩයට කපලා ලස්සන්ට එක එක කලර්ස් වලින් බෑග්ග්‍රවුන්ඩ් එක දීලා අර මෙතන මේ courtyard එකේ ප්‍රධානම තැන අපි බුද්ධ රූපයට තමයි දීලා තියෙන්නේ. ඉතින් මම හිතනවා දැන් ඕගොල්ලන්ට මේකේ යම් අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් අර අපි ඒකට භාවිතා කරලා තියෙන ස්ටෑන්ඩ් එක ගත්තත් ඒකත් අපි ටයිටේනියම් ෆිනිෂ් කරලා ඊට යටින් natural effect එක ගන්න පුළුවන් artificial stone වලින් තමයි ඒ ඩිසයින් එකත් කරලා තියෙන්නේ. ඉතින් මේකට අපි background එකට භාවිතා කරලා තියෙන colors ගත්තත් ටිකක් yellow orange පැත්තට යන colors තමයි භාවිතා කරලා තියෙන්නේ. මොකද එතකොට මෙතන ගෙයි අනිත් ප්‍රදේශ ඔක්කොම white color එකෙන් තියෙන්නේ. මෙතන අර වෙනම location එකක සුන්දරත්වයක් ගන්න. දැන් ඕන කෙනෙක් ගෙදරට ආවහම නෑදෑ කෙනෙක් වුණත් මේ ගෙදර ප්‍රධානම තැන විදිහට අර සුන්දරත්වය දකින්න කෙලින්ම එන්නේ මෙතෙන්ට තමයි. මොකද මෙතන දියැලක් තියෙනවා, ඊට පස්සේ පෙබල් ඩිසයින් තියෙනවා, ශාක තියෙනවා. අර වෙනම සුන්දර ලෝකයක් මෙතනම ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරන්න. මම හිතනවා මේකෙන් ඕගොල්ලන්ට අලුත් idea එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් thank you very much.